හෙලෝ ගයිස්, ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා වගේ බෝඩ් චැනල් එකට. මං අද කතා කරන්න යන්නේ TRS earn කරන්න පුළුවන් සුපිරි ප්ලැට්ෆෝම් එකක් ගැන. එහෙනම් අපි යන් වීඩියෝ එකට. මුලින්ම සයිට් එක රෙජිස්ටර් වෙන විදිය බලමු. රෙජිස්ටර් ලින්ක් එක මම කමෙන්ට් සෙක්ෂන් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ පින් කරලා තියෙනවා. ඔයාලා රෙජිස්ටර් ලින්ක් එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට බ්‍රවුසර් එකෙන් ඕපන් වෙනවා. මේ විදිහට ඕපන් වුණාට පස්සේ මෙතෙන්ට ඔයාලා ඊමේල් එකක් දෙන්න. ඊමේල් එකක් දුන්නාට පස්සේ මෙතන get verification code කියන එක ක්ලික් කරන්න. ඒ විදිහට ක්ලික් කරාට පස්සේ ඔටෝම කෝඩ් එක එනවා. ඊට පස්සේ next step කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ මෙතනට login password එක ඉල්ලනවා. ඔයාලා මෙතනට හොඳ strong password එකක් දෙන්න. ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දීලා ආයෙත් next step කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙතන withdraw password එකක් ඉල්ලනවා. මෙතනට හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න ඕන. මේ පාස්වර්ඩ් එක අනිවාර්යෙන් මතක තියාගන්න ඕන ඔයාලා. විත්ඩ්‍රෝ ගන්න මොකද මේ පාස්වර්ඩ් එක ඕන වෙන කොතන හරි ලියලා හරි තියාගන්න. මේ විදිහට මම 1 2 3 4 5 6 කියලා දෙනවා. මේ විදිහට දුන්නාට පස්සේ නැවතත් next step කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙතන country code එක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා WhatsApp number එක ඉල්ලනවා මෙතනට. WhatsApp number එක දෙන්න. මේ විදිහට දුන්නාට පස්සේ මම confirm register එක ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. මේ විදිහට ඕපන් වුණාට පස්සේ මෙතන සයිට් එකේ වැඩ කරන විදිය බලමු. මුලින්ම මම ඩිපොසිට් එකක් දාගන්න විදිය පෙන්නන්න. මෙතන මයින් කෙනෙක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ මෙතන රීචාර්ජ් කියලා තියෙනවා. රීචාර්ජ් කෙනෙක් ක්ලික් කරාට පස්සේ මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. මෙතන තියෙනවා රීචාර්ජ් ඇඩ්‍රස් කියලා. ඒ ක්ලික් කොපි කරගෙන ගිහිල්ලා Binance එකට ගිහිල්ලා TRS deposit කරන ගමන් ඩිපොසිට් කරගන්න. ඩිපොසිට් කරලා Binance එකෙන් කම්ප්ලීට් වුණාට පස්සේ මෙතන ක්ලික් ටු රීබේස් කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා කන්ෆර්ම් ක්ලික් කරපු ගමන් මෙතන බැලන්ස් එක ඇඩ් වෙනවා, ටෝටල් බැලන්ස් එක. ඔයාලට මම නම් රෙකමන්ඩ් කරන්නේ TRS 100න් උඩවත් මොකද ඩිපොසිට් එකක් දාගන්න. නැත්තම් නිකන් ලොස් වෙන එක විතරයි වෙන්නේ. ඔය විදිහට ඩිපොසිට් එකක් දැම්මට පස්සේ දැන් බලමු විඩ්‍රෝ එකක් දාගන්න විදිය. මෙතන TRS USDT වලින් විඩ්‍රෝ ගන්නවා. USDT සහ TRS වලින් ඩිපොසිට් කරගන්න පුළුවන්. මම නම් රෙකමන්ඩ් කරන්නේ TRS වලින් ඩිපොසිට් කරන වාසි. මෙතන විඩ්‍රෝ ඇඩ්‍රස් එක ඇඩ් කරගන්න ඕන වගේ TRC20 TRS address එක ඇඩ් කරගන්න. ඇඩ් කරගෙන ඉවරලා, මෙතන TRS balance එක දාන්න වෙනවා. TRS amount එක ටයිප් කරගන්න. ටයිප් කරගත්තට පස්සේ මෙතන විඩ්‍රෝ කියන එක ක්ලික් කර, කන්ෆර්ම් විඩ්‍රෝ කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට විඩ්‍රෝ පාස්වර්ඩ් එක ඉල්ලනවා. විඩ්‍රෝ පාස්වර්ඩ් එක ඔයා ඉස්සෙල්ලා දැන් විඩ්‍රෝ රෙජිස්ටර් වෙනකොට දුන්න විඩ්‍රෝ පාස්වර්ඩ් එක දීලා කන්ෆර්ම් කරන්න. ඒ විදිහට කන්ෆර්ම් කරාට පස්සේ විඩ්‍රෝ එක සබ්මිට් වෙනවා. මෙතන හිස්ටෝරි එක බලා ගන්න පුළුවන් උඩින්. මෙතන තමයි විඩ්‍රෝ රෙකෝඩ් එක පෙන්නනවා. ඔය විදිහට විඩ්‍රෝ එක දාගන්නවා. ඊට පස්සේ බලමු අපි සිග්නල් ගෲප් එකක් තියෙනවා. HT stage signal group එක. මම මේක කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. ඒ සයිට් එක කැල්කියුලේට් කරලා TRS ගාන ප්ලෑන් එකට ස්ටෙප් 8කට හදාගන්න පුළුවන්. සිග්නල් ගෲප් එකේ පින් කරලා තියෙනවා කැල්කියුලේට් එක. ඒ විදිහට ඔයාගේ TRS amount එක කැල්කියුලේට් එක කැල්කියුලේට් ලින්ක් එක ක්ලික් කරගෙන ගියාට පස්සේ ඔයාගේ ඩිපොසිට් කරපු TRS කෙනෙක් ටයිප් කරලා කැල්කියුලේට් කියන ක්ලික් කරපු ගමන් ඔටෝම ප්ලෑන් එක එනවා. දැන් සිග්නල් එකට බෙට් කරන විදිය බලමු. මෙතන ට්‍රාන්සැක්ෂන් කියලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. මෙතන 5 minute එකෙන් තමයි අපිට 8 දැන් සිග්නල් ගෲප් එක දෙන්නේ. 6:30 ස්ටාර්ට් කරනවා. හවස 6:30 ඉඳලා රෑ 8:30 වෙනකන් 8 සිග්නල් ගෲප් එකේ සිග්නල් දෙනවා. මේ විදිහට මම සිග්නල් ගෲප් එක ඕපන් කරගන්නවා. මම එක්සැම්පල් එක විදිහට පෙන්නනවා සිග්නල් එකක් දාගන්න විදිය. මෙතන තියෙනවා පළවෙනි ස්ටෙප් එක. පළවෙනි ස්ටෙප් එක දීලා දෙනවා සිංගල් කියලා. සිංගල් කියන එක ක්ලික් කරගන්නවා මම. 5 minute එකෙන් තමයි සිග්නල් දෙන්නේ. මෙතන බයි කෙනෙක් ක්ලික් කරගන්න. බයි කෙනෙක් ක්ලික් කරලා ඔයාලා මෙතන සිංගල් කෙනෙක් ක්ලික් කරලා මෙතනින් TRS දාගන්න. TRS දාලා ඔයා බෙට් කරන ඇමවුන්ට් එක දාගන්න. අතන ප්ලෑන් එකෙන් එන ඇමවුන්ට් එක තමයි දෙන්න ඕනේ. මේ විදිහට මම TRS එකක් කියලා ටයිප් කරලා මෙතන කන්ෆර්ම් කරනවා. මේ විදිහට කන්ෆර්ම් කරලා, මගේ බැලන්ස් එක නේද මේ විදිහට වැටෙන්නේ. කන්ෆර්ම් කරාට පස්සේ මේ විදිහට හිස්ටරි එක බලා ගන්න පුළුවන් උඩින්. උඩම තියෙනවා. මේ විදිහට දාලා දැන් මේ මෙතන ටයිම් එක කවුන්ට් වෙනවා විනාඩි 5ක්. මේ ටයිම් එක වුණාට පස්සේ අපිට ලොස් ද වින් ද කියලා රිසල්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔය විදිහට ලොස් වුණොත් එහෙම දැන්, මෙතන ආයෙත් නැවතත් මෙතන දීලා තියෙන්නේ සිංගල්. මෙතන ඩබල් කියලා આવොත්, තවත් සිග්නල් එකක් දීලා තියෙනවා. මේ විදිහට දැන් දෙවෙනි ස්ටෙප් එක දීලා තියෙනවා, ස්මෝල්. ඒ විදිහට ස්මෝල් කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන අපි බයි කියන එක නැවතත් ක්ලික් කරලා මෙතන ස්මෝල් ක්ලික් කරලා ඉස්සෙල්ලා අපි TRS එකයි දැන් මේකට TRS. තුනක් ගන්න. තුනේ ගුණාකාර විදිහට අපිට ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ස්මෝල් ඇමවුන්ට් එක දාලා මෙතන කන්ෆර්ම් කරනවා. මේ විදිහට කන්ෆර්ම් කරාට පස්සේ මෙතන ටයිම් එක කවුන්ට් වෙන විනාඩි 5ක් විතර වගේ. මෙතන 5 මිනිට් එකේ තමයි අපි සිග්නල් දෙන්නේ. පැය 24 මෙතන බොට් සිග්නලුත් තියෙනවා. ඒව නම් රිස්ක් එක වැඩි. මොකද ස්ටෙප් යනවා. ලොස් ගෙවන්නෙත් නෑ. ඒක නිසා මේකට දාගෙන තනියෙන් වුණත් බෙට් කරන්න පුළුවන්. මේ සයිට් එකේ පැටර්න් බලලා තනියෙන් බෙට් කරන්න පුළුවන්. ඔය විදිහට තමයි සයිට් එකේ වැඩ කරන්නේ. තව ඔයාලට මෙම්බර්ස්ලා ඉන්වයිට් කරලත් මේකෙන් ස්පින් චාන්ස් එකක් ගන්න පුළුවන්. ස්පින් චාන්ස් එකකින් TRS දිනා ගන්නත් පුළුවන්. ඔය විදිහට තමයි සයිට් එකේ ඉතින් වැඩ කරන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්.